බොස් වන්න ඔයගොල්ලන්ව සාදරයෙන් භක්තියෙන් පිළිගන්නවා ගේමින් ඩාර්ක් මූන් චැනල් එක වෙතට මචං. ඔන්න මචං ගිනි ගිනි හරිද, ගිනි ගිනි හෝතා හේ ඒක බහතා හරිද මචං. ඔන්න මේ අවස්ථාවේදී ගෙනල්ලා තියෙන්නේ මේක ට්‍රික්ස් පොලිටික්ස් කියන්නේ. අපි දැන් මං උඹලා දන්නවා දැන් සති දෙකකින් විතර තමා මේකට වීඩියෝ එකක් වැටෙන්නේ. දැන් අපි මේකේ චුට්ටක් කතා කර කර ආතල් එකේ මේ ඇඳුම් ටික මාරු කරගෙන මේ මූඩ් ටික මාරු කරගෙන වලල්ල මාරු කරගෙන මේ තියෙන්නේ මේ ප්‍රයිම් ටීම් එව්වා, මේ ප්‍රයිම් මෙව්වා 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 මාරු කරගමු. ඊට පස්සේ චුට්ටක් මේ චුට්ටක් මේකේ තියෙන ගේම් එකේ තියෙන දේවල් ටික තමයි අද කතා කරන්න යන්නේ මචං. එහෙනම් අපි වීඩියෝ එකේදී සෙට් වෙමු. අද උඹලට මුලින්මම අපි දාන්න යන්නේ මේ Apex Info එකේ. දැන් උඹලා දැක්කනේ අර මේ කස්ටම් වර්ල්ඩ් ටිකට දාන්න යන්නේ. අපි ටික දාගමු ෂෙප් එකේ. අපි කොහොමද ඒක දාන්නේ? අපි හරි සිං එක දාලා තියෙන්නේ. මෙන්න බලන්න ෆිටිං රූම් එක තමයි මේක. මේක බලන්න පේන්නේ නෑ. ඒ බබා මේ මෙහෙම මෙහෙම කරද්දී මේවා නෙමෙයි හරිද? ඒකට දාමු ටුන් ටුන් කට්. ද ටුන් ටුන් දාගත්තා. මේකට දාමු ගැම්මේ ඇඳුමක් මේකට උන් ටික ඇතයි බං. තොප්පිය දාලා මේ දාලා ඒකට මේකට මේක සෝරි සෝරි මේක දාලා මේක දාලා මේක දාලා ඒක මේක දා මේක දාලා නෑ මේක නෑ සෝරි ඒක මේක දාලා ඒක මේක දාලා. මචං මේක ස්කයි ඩයිවිං එකට අපි දෙමු මේක. ඒ චුට්ටක් මේ දෙක මචං. හරි දැන් මේකේ බැක්පැක් එකට මේක දෙමු. ස්කයි ඩයිවිං එකට මේක දෙමු. ඊට පස්සේ ස්කේට් බෝඩ් එක මේක දෙමු. ස්කේට් බෝඩ් එකට මේක දෙමු. පැරෂූට් එකට මේක දෙමු. පැරෂූට් එකට මේක දීලා රෝල් බොක්ස් එකට අපි දෙමු මෙන්න මේක. හරිද? දෙක ඉක්වල්. එක ගත්තොත් එකට එකක් නෑ නේ බං. දෙකටත් නෑ තුනටත් නෑ. චුට්ටක් ඉඳන් බලන්න දැන් මෙතනට ගිහිල්ලා. Oh man, I should have finished those deep fried chicken wings from last night. මේක දැම්මට පස්සේ මොන එකක් දැන් වෙලා. මට කියන්න තියෙන බං මේක මාරු කරනවා. ආ මෙතනින් හරි එක එකට. හරි දැන් තේරෙන අපි දෙකට පට පට ගාලා එක එක තුන් තුන් එකට දාගෙන යන්න. ඔය ටික නෑ බැක්පැක් එක සෙකින් එක දාගෙන තුන් තුන් මේක දාගන්න. තුන් තුන් මේක දාගන්න. ස්කේට් බෝඩ් එක දාන්න. තුන් මේක දාන්න තුන් තුන්ට මේක දාන්න. මේකත් එක්කම සුපිරි එක. පැරෂූට් එකට තුන් තුන්ට තුන් තුන්ට I'll you තුන් තුන් මෙන්න මේක තුන් තුන්ට අපි දෙනවා මෙන්න මේක තුන් තුන් මෙන්න මේකක් දෙනවා තුන් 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 මෙන්න එකක් දෙන්න මුන්ට මං ස්ක්විඩ් ගේම් එකේ ඒක දාමු නේ තුන් තුන්. ඒ හරිද ඒක හරි දෙකට යන් දැන් දෙක පට කරලා දාගෙන යන්. දන්නවනේ දැන් දෙක දාන්නේ. තොප්පිය දැම්මා මේකෙදි මේක දැම්මා මේකෙදි මේක දැම්මා මේකෙදි මේක දැම්මා මේකෙදි චුට්ටක් පළ මේක දැම්මා. සබාධක මේක දැම්මා බැක්පැක් එක මේක දැම්මා මේක මේක දැම්මා. මේක මේක දැම්මා මේකේ මේක දැම්මා. හරි ලූට් බොක්ස් එක. ලූට් බොක්ස් එක මං දැන් තේරුණා නේද? ගැම්ම ලූට් බොක්ස් එක උඹ දැක්ක නේද දැන් ඉස්සෙල්ලා? තීරුවා ඒක හරි ගියේ නෑ. හරිද මට මතක නෑ මතක. හරි මේක දාගමු. ස්විච් දෙකට ප්‍රෙස් ටොන් ටොන් ටන් ටන් ටයිම් 3 එකට දාගෙන යන්න මචං. මේ දෙකට පදින ලොකු බිට් එකක් තමයි දැන් ප්‍රයිම් 3 එකට දාගන්න ඕන මචං. දිගටම පදිරින් මොන එක දෙන්න ඕන නම් මොකද්ද මං හොයාගන්න ඕන කියලා අහනවා දැන්. ඒක ඉතින් කියන්න තියෙන්නේ වෙන ඔයා කරන්න එක්ස් දාගෙන නෑ ඒක හරියන්නේ නෑ නේ. මේක දාගන්න ඒකත් හරියන්නේ නෑ. මේ නකරට ගැම්ම රැම්පේජ් වගේ කොණ්ඩයක් දාගෙන. ඕ මේක කැතයි. මේක මොකද්ද දාන්නේ? මොකද්ද දාන්නේ බං? මේ ඇඳුම් ටික ලස්සන නම් උඹලා මට කමෙන්ට් එකක් දාගෙන වීඩියෝ සුපිරි නම් කමෙන්ට් එකක් දාගෙන ලයික් එකක් දාගෙන හાર્ට් එකක් දාගෙන පළ හරිද? වීඩියෝ එකේ ඉතින් සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙන යමන් යමන් හරි.